හායි කොහොමද නැන්දේ මම ඔයාලට ඔන්න අපේ අම්මා මගේ චූටි වීඩියෝ එකක් අරන් ආවා ඔයාලට. තාත්තා එක්කන් ආව මාමේ ඇරට නාවන්. වැස්ස කියලා බැලුවේ නෑ. මාත් ආවා. අම්මා හරි ආසයි මේ වගේ තැනකට ඇවිත් නාන්න. තාත්තා දන්නවනේ මම ගැන. අද එයයි මමයි තමයි නාන්නේ. අම්මට ටිකක් එම්බිරිත් ආවේ. ඉතින් එයා අද මාව වීඩියෝ කරනවා විතරයි නාන්නේ. අන්කෝ බලන්න තාත්තේ පොඩ්ඩක් මේ පැත්තේ තව ඔයාලු ඉන්නවද කියලා බලලා එන්න මම කෝකෝ. අයියෝ තාත්තා එක්ක බෑනේ. යන්න දෙන්නේ නෑ. හරි බය යන්නේ මම පාරට දුවයි කියලා. හරියට පරිස්සම් කරනවා මාව මේ දෙන්න. එහෙම තමයි ඉතින්. මම දන්නවනේ මාව අදාවන්නේ දෙන කොත්තර දුක්ඛින්දද කියලා. ඔන්න මම පීනනවා. මට හොඳට පීනන්න පුළුවන් තාත්තේ. තාත්තා බය වෙන්නේ නැතු ඉන්නකෝ. ඔන්න බලන්න බොහොම අම්මා ළඟට කොහොමද පීනලා යන්නේ කියලා. ඔයාලත් ඉගෙන ගන්න මම වගේ පීනන්න හොඳේ. ඉස්සර අම්මයි තාත්තයි මාව වතුරට දැම්මේ හරි බයෙන්. හැබැයි දැන් නම් මම බය නෑ. පීනන්න ආසයි මම වතුර පොඩ්ඩක් සීතලයි. ඒ වුණාට කමන්නේ. හොඳට පීනන්න ඕනි මට. පොඩි වීඩියෝ එකක් අරන් ආවේ. මම පීනන ඔයාලට පෙන්නන්න. අපේ අම්මට හරි ආඩම්බරයිලු මම මේව පීනනවා දැකලා. මොකද චූටි කාලේ මං හරි බයයිනේ පීනන්න. ඉතින් මම ආස නැහැ වතුරට ඉස්සර. එහෙම නෑනේ දැන්. ඉතින් අම්මට හරි සතුටුයි. කින් එන්නම් නැන්දේ මාමේ ඔයාලා කරි පැමින් ඉන්න හොඳේ.